Hello guys, hello guys, මං ගාව මාළු ටැංකිය පාකුලා දෙන්න ඉන්නවා. ඒ කට්ටියව දැන් මං දාන්න යන්නේ මේ මගේ මේ එළියේ තියෙන ටැංක් එකට. මොකද ඒ කට්ටිය ගොඩක් ලොකු වෙන හින්දා. ඉතින් මං පාකුලා දෙන්න අල්ලන විදිය ඔය කට්ටියට පෙන්නන්න. පාකුලා දෙන්න දැන් අපි අල්ලන්නයි යන්නේ ගයිස්. ඔන්න පාකුලා දෙන්න මෙතන ඉන්නවා. පාකුලා දෙන්න මේ විදිහට තමයි ඉන්නේ ගයිස්. අපි ආව අල්ලමු එහෙනම්. හරි ගයිස්, අල්ලමු. දැලා තියෙනවා මේ විදිහට උඩ මේවා අයින් කරගමු. ඊට පස්සේ ටැංක් එක මෙහෙම තමයි තියෙන්නේ ගයිස්. ටැංක් එක ඇතුලේ තමයි ඉන්නේ. පාකුලා දෙන්න. ඒ කට්ටිය හොඳටම බය වෙලා ඉන්නේ. දැන් දෙපාර තැන් දෙක තුනකට මාරු වෙලා ඉන්නේ ඒ කට්ටිය. කට්ටිය ගෙනාව දවසේ ඉඳන් මාරු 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 වෙලා තමයි ඉන්නේ. ගයිස් ඌ ලොකු ඔස්කා අස්සේ හැංගෙනවා. ඒක මට එපා වෙනවා ගොඩක්. ගයිස් ඒ උන්ගේ හැටි හින්දා. හරි ගයිස්, එක පාකු කෙනෙක් අල්ලන්න යන්නේ. ගයිස් පාකුලා එන්නේ නෑ, වට්ට අමාරුයි ගයිස් අල්ලනවා කියන එක. ඔසී ඉන්නවා පේනවා ඉතින්. පාකුලා දෙන්න මෙහෙම තමයි ඉන්නේ. මං අල්ලනවා කියන එක ලේසි නෑ. දැලා අරහින් මෙහෙට කරද්දි ආයෙ ඌ එනවා මේ පැත්තට. උන්ට පුදුම මොලයක් තියෙන්නේ ගයිස්. ගයිස් දඟලනවා පේනවා ඉතින් පාකු. ගයිස් පැන්න දැලේ හිටපු එක. ඔව් හරි ගයිස්, එකෙක් ඇල්ලුණා පේනවා ඇති. හරි ගයිස්, දැන් අපි අර පැත්තෙන් ගිහිල්ලා මේක දාගමු. මේ කට පේනවද තාම දත් ඇවිල්ලා නෑ, චුට්ටයි දත් ඇවිල්ලා තියෙන්නේ. මේ කට්ටිය ලොකු වෙන්න කියලා තමයි මම මේ ටැංක් එකට දාන්නේ. ඔය කට්ටියට පේනවද හොඳ ෆිල්ටර් සිස්ටම් එකක් දාලා තියෙනවා මගේ ටැංක් එකට. ඊට පස්සේ මේක ගෑනු ඩ්‍රම් එක ඔය කට්ටිය පේනවද දැන් ගියා. මේ මගේ පාකු මාළුවා ඉන්නවා පේනවද? එයාව අපි මේ විදිහට තියලා මේ මෙහෙම අල්ලගමු ගයිස්. කපයිද දන්නේ නෑ ගයිස්. එයාව අල්ලගමු අපි කොහොම හරි. එයා වතුර ගහනවා ගයිස්, කැම් එකටත් එක්ක වතුර වැදෙනවා. හරි ගයිස්, මෙහෙම තමයි ඉන්නේ පාකු මාළුවා. කට පේනවා ඇති. කට පේනවද දන්නේ නෑ කටට. ඔව් හරි. අපි ඔන්න එයාව දාගත්තා. හරි ගයිස්, එයා ගියා වතුරට. හරි අපි අනිත් කෙනාත් අල්ලගෙන පාකු අරන් එන්න ඔය කට්ටියට. පේනවද ගේ තමයි ටැංක් වගේ තියෙන්නේ. ෂෝට් අනිත් වීඩියෝ බලන්න. වීඩියෝ ඔක්කොම ගයිස් එයත් අල්ලගත්තා ඔයාලට පේනවා ඇති. එයාගේ දත් තියෙනවා, එයාගේ කට පොඩ්ඩක් පේන්නේ නෑ, දැලට වැහිලා. අනිත් ගයිස් මේ කට්ටිය නම් වැඩි දඟලන්නේ නෑ, හුරුයි මට. මං ගෙනාවේ ඊයේ ඔය කට්ටියට පේනවා ඇති මේ කට්ටිය මාර හොඳ ජෝඩුවක්. මෙයා පොඩ්ඩක් දඟයි ගයිස්. ඒ වුණාට මෙයාගේ කටේ දත් බැලුවොත් මේ විදිහට තමයි තියෙන්නේ ගයිස්. ඔයාලට වෙනස් දත් තියෙනවා ඒ කට්ටියගේ. හරි ගයිස්, එහෙනම් අපි මේ කට්ටිය දාගමු ෆෝන් එකට, ටැංක් එකට. හරි ගයිස්, එයාත් පීනලා ගියා එහෙනම්. එහෙනම් ගයිස් මේ අදින් වීඩියෝ එක ඉවරයි. මං තවත් දවසක පුළුවන් වෙලාවක හොඳ වීඩියෝ එකක් ගෙන්නම් ගයිස්. එහෙනම් වීඩියෝ එක හොඳයිද කියලා සබ්ස්ක්‍රයිබ් කරලා වීව්ස් වැඩි කරලා දෙන්න ගයිස්. ලයික් දාන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. බයි.